ඉතින් කලාතුරකින් හම්බ වෙන සුපිරි ලැප් එකක් ගෙනල්ලා තියෙනවා, ගේමින් ලැප් එකක්, MSI lap එකක්. ඉතින් මේක ෆුල් බොක්ස් එක තියෙන්නේ, මේක යූස් කරලා තියෙන්නේ, හැබැයි බොක්ස් එකත් එක්කම තියෙන්නේ. මේ තියෙන්නේ ලැප් එක. MSI වලින් ගහන GE72VR කියන මොඩල් එක තමයි මේක. ඒක i7 7 generation. ඒ වගේම 32 GB RAM එකක් තියෙන්නේ. SSD එක 512. ඒ වගේම මේක GTX 1060 graphic card එක තියෙන්නේ. මේක අඟල් 17 ලොකු ඉන්ච් එකක් තියෙන ලැප් එකක්. ඉතින් සාමාන්‍යයෙන් ගේම් ගහන අයට හොඳටම වටිනවා මේක. ඉතින් මේක කන්ඩිෂන් හොඳටම තියෙන නිසා තමයි මම මේ ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ. ෆුල් බොක්ස් එකත් එක්ක තියෙන්නේ. ඉතින් මේක කොරියාව ඇතුළත අපි ඔයගොල්ලන්ට දාලා දෙනවා මානොන් 54කට තෙප්පේ දාලා බෑග් මවුස් ඔක්කොමත් එක්ක. ඕන කෙනෙක් ඉන්නවා නම් MSI ලවර්ස්ලා ඉන්නවා නම් අපේ WhatsApp එකට මැසේජ් එකක් දාන්න. ඒ වගේම ලංකාවට ඕන කට්ටිය ඉන්නවා නම් ඒත් WhatsApp එකට මැසේජ් එකක් දාන්න.